වෝටර් බෝඩ් ලයින් එකේ වතුර පාවිච්චි කරන ඔයාට, ඒ කියන්නේ ජල සම්පාදන මණ්ඩලයෙන් ලබා දෙන වතුර ලයින් එකක් ඔයාලගේ ගෙදරටත් අරගෙන නම් තියෙන්නේ, ඔයාලට පැන නගින ප්‍රධාන ගැටලු දෙකක් තියෙනවා. එකක් තමයි මේ වෝටර් බෝඩ් ලයින් එක හරහා මඩ එනවා. ඉතින් මේ මඩ එනකොට ටැංකියට මේ මඩ ටික සම්පූර්ණයෙන්ම යනවා. ඒ වගේම තමයි මේ වෝටර් බෝඩ් ලයින් එකේ වතුර වල ක්ලෝරීන් තියෙනවා. ඉතින් ඔයාලා දන්නවා ක්ලෝරීන් වතුර බිව්වහම සහ ක්ලෝරීන් වතුර ස්නානය කරාම කොණ්ඩ යනවා සහ මේක ගෑස්ට්‍රික් වලටත් ලොකු හානියක්, ඒ කියන්නේ ලොකු බලපෑමක් වෙනවා. හරි. ඉතින් වෝටර් බෝඩ් ලයින් එකේ එන වතුර ටැංකියට යන්න කලින් මඩ ටික පෙරන්න පුළුවන් නම්, මඩ ටික වෙන් කරගන්න පුළුවන් නම් ඒක ගොඩක් වටිනවා. ඒ වගේම ක්ලෝරීන් ටිකත් අයින් කරගන්න පුළුවන් නම් මේ සියලුම දේවල් ටික අයින් කරලා ටැංකියට වතුර පෙරන්න සරල උපක්‍රමයක් අපි SLC work online store එක මගින් අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ තියෙන්නේ වෝටර් ෆිල්ටර්. ඉතින් ඔයාලට කෙලින්ම මේක වෝටර් බෝඩ් ලයින් එකට සෙට් කරන්න පුළුවන්. ටැංකිය ආසන්නයට වුණත් මීටර එක ආසන්නයට වුණත් බොහොම පහසුවෙන් සෙට් කරන්න පුළුවන්. ඉතින් අපි බලමු මේ වෝටර් ෆිල්ටර්ස් මොනවද කියලා. ඉතින් ඔයාලට අපි මෙන්න මේ විදිහට කාට්ලේජ් එකක් ලබා දෙනවා. මේකට අපි කියනවා නූල් කාට්ලේජ් එක කියලා. මේක මයික්‍රෝන් 5. ඉතින් මේකට අපි කියනවා මඩ ෆිල්ටර් කියලා. ඉතින් මේ මඩ ෆිල්ටර් එකක් ඔයාලට හම්බ වෙනවා. ඒකත් එක්කම ඔයාලට මේ ෆිල්ටර් එක දාන හවුසින් එකක් මෙන්න මේ විදිහට ක්ලියර් හවුසින් එකක් සහ බ්ලූ හවුසින් එකක් විදිහට ඔයාලට කැමති එකක් මේකෙන් තෝරගන්න පුළුවන්. ඉතින් මේ හවුසින් එකට මේ ෆිල්ටර් එක දාලා ඔයාලට තියෙන්නේ ඔයාලගේ වෝටර් බෝඩ් ලයින් එකට සම්බන්ධ කරන්න ටැංකියට යන්න කලින්. එතකොට ඔයාලට පුළුවන් ටැංකියට මඩ එන එක වැළැක්වීම සඳහා සහ ක්ලෝරීන් යන එක වළක්ව ගන්න. ඉතින් මඩ එනවා නම් ඔයාලට අනිවාර්යයෙන් මං පෙන්නපු විදිහට මෙන්න මේ නූල් කාට්ලේජ් එකක් දාගන්න ඕනේ. ඒ වගේම තවත් කෙනෙක්ට අවශ්‍යතාවය තියෙනවා නම් මඩ වගේම ක්ලෝරීනුත් අයින් කරගන්න. එතකොට පුළුවන් මෙන්න මේ විදිහට කාබන් ෆිල්ටර් එකක් අපිට මේ සම්බන්ධව ඔයාලට දෙන්න පුළුවන්. ඉතින් මේ කාබන් ෆිල්ටර් එකක් එක්ක ඔයාලට පුළුවන් මේ ෆිල්ටර් හවුසින් දෙකක් එක්ක ඔයාලට මේ වෝටර් බෝඩ් ලයින් එකෙන් එන මඩ සහ ක්ලෝරීන් කියන ප්‍රධාන සාධක දෙක ටැංකියට යන එක වළක්ව ගන්න. ඉතින් මේක ඔයාලට අපේ SLEC work online store එක හරහා ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම මේ හවුසින් අපෙන් මිලදී ගන්නකොට මෙන්න මේ වගේ හවුසින් එක ගලවන්න කී එක හම්බ වෙනවා. ඒ වගේම ස්ක්‍රූ යන සහ මෙන්න මේ විදිහට මේ හවුසින්ස් බිත්තියට වුණත් සෙට් කරගන්න පුළුවන් විදිහට බ්‍රැකට් අපි හරහා ඔයාලට මේ ෆුල් පැකේජ් එකට ඉන්ක්ලූඩ් වෙනවා. ඉතින් රුපියල් 8950ක් වගේ මුදලකට එක හවුසින් එකක් සහ එක කාට්ලේජ් එකක් ඔයාලට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා, නූල් කාට්ලේජ් එකක්. ඒ වගේම මේක ඔයාලට ලංකාවේ ඕනම තැනකට අපි ඩෙලිවරි කරනවා. ඩෙලිවරි ෆ්‍රී රුපියල් 8950කට ඔයාලට පුළුවන් වෝටර් බෝඩ් ලයින් එකේ එන වතුරත් එක්ක මික්ස් වෙලා එන මඩ මේ ටැංකියට යන එක වළක්ව ගන්න. ඉතින් දැන්ම ඕඩර් එක දාගන්න. අලුත් ස්ටොක් එක ඇවිල්ලා තියෙන්නේ ඩෙලිවරි ෆ්‍රී රුපියල් 8950කට ලංකාවේ ඕනම තැනකට දවස් දෙකක් ඇතුළත අපෙන් ඔයාලට මේ පාර්සල් එක ලබා ගන්න පුළුවන්.